හයිඩ්‍රෝෆේෂල් කවුරුත් වෙන හයිඩ්‍රෝෆේෂල් එකක් කියන්නේ මොකක්ද? හයිඩ්‍රෝෆේෂල් එකක් කියන්නේ හයිඩ්‍රෝෆේෂල් මැෂින් එකක් ආධාරයෙන් කරන ෆේෂල් එකක්. හම මතුපිට ඇති කුණු දුහුවිලි හා මැරුණු ශෛල පහසුවෙන් ඉවත් කරන අතර හම අභ්‍යන්තරයේ ඇති සමහරක් අපද්‍රව්‍ය අපිට ක්ලෙන්සර් හා ස්ක්‍රබ් එකකින් ඉවත් කිරීමට අපහසු අපද්‍රව්‍ය බ්ලැක් හෙඩ් වයිට් හෙඩ් හරි කුණු ලෑවල තියෙන සැරව ගතිය පහසුවෙන් මේ ඉවත් කරන්නට පුළුවන්. සම නිසියාකාරව පිරිසිදු නොකිරීමෙන් හෝ බ්ලැක් හෙඩ් වයිට් හෙඩ් ඉතිරිවීමෙන් හෝ කුණු ලෑවල ඉතුරු බැක්ටීරියා තවමත් නිසියාකාරව ඉවත් කිරීමට නොහැකි වීමෙන් සමහරක් ආසාදන ඇතිවෙන්න පුළුවන්. මෙම උපකරණය මගින් මෙම ආසාදන පහසුවෙන් ඉවත් කිරීම මගින් සම දීප්තිමත් දිදුළු භාවයක් ලබා ගන්නා අතර හොඳ ප්‍රතියක්ෂකාරකයක් ලබා දෙයි. එමගින් මේ ෆේෂල් එකකින් පසුව නිරෝගී සමක් ඔබටත් ලබා ගන්නට පුළුවන්.